හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා ලයිට් ඉංග්ලිෂ් YouTube channel එකට. අද මම කරන්න හිතාගෙන ආවේ පොඩි වචන පහක්. මේ වචන වලත් පැටලී සහගත ගතියක් තියෙනවා. ඒ නිසා තමයි අද ලෙසන් එක විදිහට මේ වචන පහ අරගෙන ආවේ. අපි නම් බලමු වචන ටික මොනවද කියලා. හරි. වචන ටික තමයි sometimes, sometime, always, always. ඔක තමයි වචන ටික. ටිකක් අර උඩ වචන තුන එක වගේ ඔයගලන්ට පේන එක වගේ නමුත් එක වගේ නෑ. පල්ලෙහා වචන දෙකේ පොඩි වෙනසක් තියෙනවා. අපි එහෙනම් මුලින්ම ගමු පළවෙනි වචන. ඒක නම් ගොඩක්ම ලේසි. හැමෝම දන්න දෙයක්. sometimes. මොකද sometimes කියන්නේ? sometimes කියන්නේ සමහර වෙලාවට. උදාහරණයක් වශයෙන් අපි කියමු sometimes I play football with my friends. Sometimes I play football with my friends. සමහර වෙලාවට මම මගේ යාළුවොත් එක්ක ෆුට්බෝල් සෙල්ලම් කරනවා. දැන් සෙල්ලම් කරන්නේ නැහැ. නමුත් සමහර වෙලාවට සමහර ඉරිදා වෙලාවක දවසක සමහරකට නිවාඩු වෙලාවක හවස් වෙලාවක මම ෆුට්බෝල් ප්ලේ කරනවා. Sometimes I play football with my friends. උදාහරණයක් sometimes I go to work by bus. Sometimes I go to work by bus. සමහර වෙලාවට මම ඉතින් බස් එකේ වැඩට යනවා. සමහර වෙලාවට මම බස් එකේ වැඩට යනවා. තව උදාහරණයක්. She sometimes cooks well. සමහර වෙලාවට ඇය හොඳට උයනවා. අතර මේක තේරුම ගොඩක් වෙලාවට ඇය හොඳට උයන්නේ නැහැ කියන එක. සමහර වෙලාවට ඇය හොඳට උයනවා නම් ඒ කියන්නේ ඉතින් ගොඩක් වෙලාවට එයා හොඳට උයන්නේ නැහැ කියන එකනේ නේ. එතකොට කියන්නේ she sometimes cooks well. සමහර වෙලාවට ඇය හොඳට උයනවා. තව උදාහරණයක් ගමු. My teacher sometimes gets angry too much. සමහර වෙලාවට මගේ ටීචර් මගේ ගුරුවරයා ටිකක් වැඩිපුර කේන්ති ගන්නවා. සමහර වෙලාවට මගේ ගුරුවරයා ටිකක් වැඩිපුර කේන්ති ගන්නවා. උනෝම තමයි sometimes යොදන්නේ. ඒ කියන්නේ සමහර වෙලාවට. හරි. වර්තමාන කාලේ ගැන කියන තමයි මෙතන දෙක පාඩම් කරන්නේ. ඒතර ඔයගොල්ලෝ හොඳට බලන්න ඕනේ. උතනදී sometimes කියන verb එක ඔයගලන්ට පුළුවන් වාක්‍යයේ මුලින් කියන්න. ඒ වගේම ඔයගලන්ට පුළුවන් වාක්‍යයේ අන්තිමට කියන්න. ඒ වගේම ඔයගලන්ට වාක්‍යයේ මැද කියන්නත් පුළුවන්. හැබැයි වාක්‍යයේ මැද තියද්දී ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම subject එකයි verb එකයි මැද තමයි ඔබ තියන්නට ඕනේ. subject එකයි verb එකයි මැද. ඔබට හොඳට තේරෙනවා. She sometimes cooks well. My teacher sometimes gets angry too much. උඩ subject එකයි verb එකයි මැද තමයි ඔබ තියලා තියෙන්නේ. අපි ඊළඟට ගමු. sometime. මොකද sometime. ඔන්න ඔක හොඳට බලාගන්න වෙනසක් තියෙනවා. මොකද වෙනස ඉස්සකුරක් නෑ ඔක. sometimes නෙමෙයි. ඉස්සකුර නැහැ. sometime එක වචනයක්. එහෙනම් මොකක්ද ඔක තියෙන්නේ? ටිකක් පැටලෙන්න පුළුවන් මේක. අපි බලමු. හරි. sometime කියන එක ගත්තාම මේක අපිට ආකාර දෙකකට කතා කරන්න පුළුවන්. එකක් තමයි time in the future. අනාගතයේ යම් කිසි වෙලාවක්. එහෙම නැත්නම් time in the past. අතීතයේ යම් කිසි වෙලාවක්. එතන මේකේ සිංහලෙන් ගත්තොත් තේරුම වෙන්නේ යම් කිසි වෙලාවක. අනාගතයේ වෙන්න පුළුවන්, අතීතයේ වෙන්න පුළුවන් යම් කිසි වෙලාවක කියන එක. මේක ටිකක් ඇත්තටම උදාහරණ මගින් තමයි ඔයගලන්ට මේ අදහස පැහැදිලි කරගන්න පුළුවන් වඩාත්ම හොඳින්. අපි බලමු උදාහරණයක්. Sometime next year I will move to France. ඊළඟ අවුරුද්දේ යම් කිසි වෙලාවක මම මේ ප්‍රංශයට යනවා. ඒ කියන්නේ මම ඔල්රෙඩි ප්‍රංශයට යන්න ප්ලෑන් කරලා ඉන්නේ. ඒක මම යනවා මම ඊළඟ අවුරුද්දේ යනවා. හැබැයි මමවත් දන්නේ නැහැ මේක ඊළඟ අවුරුද්ද කියන්නේ අප්‍රේල්ද නැත්නම් අගෝස්තුද අවුරුද්ද නැදද අන්තිමද මම දන්නේ නැහැ. sometime next year ඊළඟ අවුරුද්දේ යම් කිසි වෙලාවක. I even don't know the time. I even don't know when. මමවත් දන්නේ නැහැ මොන වෙලාවෙද කවදද කියන එක. කවදද කවුරුම දවසේද මොන මාසෙද කියන එක මම දන්නේ නැහැ. නමුත් sometime next year ඊළඟ අවුරුද්දේ යම් කිසි වෙලාවක කියන එක තමයි මෙතනින් කියන්නේ. හරි. අපි තව උදාහරණයක් let's go for a walk sometime. අපි වෙලාවක යන්න ඇවිදින්න.
ඔන්න ඔය උදාහරණ මගින් ඔයාලට වඩා හොඳින් තේරුම් ගන්න දැන් අපි සිංහලෙන් වුණත් ලංකාවේ කියනවනේ මේ යාළුවෝ දෙන්නෙක් හම්බුනහම අපි හිතමු ටිකක් කාලෙකින් හම්බුනේ හැබැයි කතා කරන්න වෙලාවකුත් නැහැ. එයා කියනවා මේ හරියන ගොඩක් කාලෙකින් හම්බුනේ. වෙලාවක හම්බෙමුකෝ. ඈ මම ඔය දැක්කේ එන්නම් වෙලාවක. හරි මම වෙලාවක කෝල් එකක් දෙන්නම්කෝ. අන්න එතකොට අපි කියනවානේ වෙලාවක. හැබැයි වෙලාව මම කියන්නේ නැහැ. මම ඔයාව හම්බෙන්නේ ඊළඟ සතියේද, ඊළඟ මාසෙද, ඊළඟ අවුරුද්දේද. ඒක වෙලාවක් කියන්නේ නැහැ. වෙලාවක. අපි වෙලාව කියන්නේ මේ walk එකක්. ඇවිදින්න යන වෙලාවක මම කෝල් එකක් දෙන්නම්. Let's go for a walk sometime. අපි වෙලාවක ඇවිදින්න යනවා. තව උදාහරණයක්. Let's go to see a movie sometime next week. ඊළඟ සතිය වෙලාවක අපි යමු මූවි එකක් බලන්න. දැන් මෙතන මේගොල්ලෝ කතා කරනකොට මේගොල්ලෝ වෙලාව එකඟ වෙන්නේ නැහැ. ඉරිදා දවසකද, සමුදා දවසකද, උදේද, හවසද. මේ වෙලාවක් නැහැ. කතා කරන කෙනා වුණත් මේ වෙලාවක් දන්නේ යා හිතිච්ච දේ යා කියනවා. වෙලාවක අපි ඊළඟ සතිය වෙලාවක අපි යමු මූවි එකක් බලන්න. sometime next week we will go to see a movie. ඒ විදිහට. හරි. අපි එතකොට අතීතයේදී ඔක පාවිච්චි වෙන හැටි ගත්තොත් එහෙම අතීතයේත් එහෙමයි. අතීතයේ යම් කිසි වෙලාවක දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් sometime last week my uncle came over but he didn't call me. ගිය සතියේ වෙලාවක අපේ අංකල් මගේ මාමා ඇවිල්ලා තියෙනවා මේ පැත්තේ. හැබැයි මට කෝල් කරේ නැහැ. කෝල් කරා නම් මම යනවනේ හැමෝම. ගිය සතියේ වෙලාවක අපේ මාමා ඇවිල්ලා තියෙනවා මේ පැත්තේ. දැන් අපි එහෙම කියන්නේ මේ ගිය සතියේ වෙලාවක මේ අපේ තාත්තා ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලෝ ගෙදර. හැබැයි මම ඉඳලා නැහැ. ගිය සතියේ වෙලාවක මේ අපේ තාත්තා ගෙදර ඇවිල්ලා තියෙනවා හැබැයි මම ඉඳලා නැහැ. දැන් අපි එහෙම කියන්නේ කියනකොට මේක තමයි ගිය සතියේ වෙලාව කියන්නේ මෙයා කියන්නේ සෙනසුරාදා දෙහිදාද උදේට හවසට මෙයා දන්නේ නැහැ ටයිම් එකක්. නමුත් ගිය සතියේ වෙලාවක කොහොමද එන්නේ තියෙන්නේ? අන්න ඒක තමයි sometime කියලා කියන්නේ. යම්කිසි වෙලාවක. එතකොට අතීතයෙන් ගන්නකොට උනත් අනාගතයෙන් ගන්නකොට උනත් උගන් උදාහරණ බැලුවාම හොඳටම තේරෙනවා කොහොමද sometime අපි උදාහරණ කියලා. දැන් තව උදාහරණයක් වශයෙන් ගත්තොත් my brother received his certificate sometime last year. යවුද්දේ වගේ තමයි. යවුද්දේ යම්කිසි යවුද්දේ වෙලාවක තමයි මේ සාතිකයට හම්බුනේ. යවුද්දේ වෙලාවක තමයි මට බ්‍රදර්ට සාතිකය හම්බුනේ. හරි? ඔන්න ඔය විදිහට. ඔක අතීතයේත් අනාගතයේත් ඔය විදිහට බලන්න කරනවා. ඒ කියන්නේ සාමාන්‍ය වශයෙන් තේරුම ගන්න කෙනෙකුට sometime යම් වෙලාවක කියන එක. එතකොට අපි එනවා ඊළඟට. මොකක්ද ඊළඟ sometime. හොඳට මතක තියාගන්න මේක ස්පේස් එකක් තියෙනවා ඔයගොල්ලෝ ලියනකොට. බලන්න sometime. ස්පේස් එකක් ඉන්නේ නැහැ sometimes වගේ sometime. ඒක මොකද්ද මේකේ තේරුම? එතකොට මේ sometime කියලා කියන්නේ an amount of time කියන්නේ. ටික වේලාවක් කියන එක. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් එනවා අපි කියමු මෙහෙම. I have got some time in this evening if you want to go for a walk with me. I have got some time in this evening if you want to go for a walk with me. මම එක පොඩ්ඩක් ඇවිදින්න යන්න ඔයාට ඕනේ නම් මට අද හවස වෙලාවක් තියෙනවා. අතරම වෙලාව කියන්නේ ෆ්‍රී ටයිම් එකක් තියෙනවා. ඔයා අද හවස මාත් එක්ක ඇවිදින්න යන්න කැමති නම් මට අද හවස වෙලාවක් තියෙනවා. I've got some time in this evening if you want to go for a walk with me. උදාහරණයක් I need some time before I sign this document. මේ document එක sign කරන්න කලින් මේ document එක අස්සම් කරන්න කලින් මට ටික වෙලාවක් ඕනේ. ඒ කියන්නේ මොකටද කියවන්න? I need some time to read before I sign. හරි. මට මේක අස්සම් කරන්න කලින් මේක කියවන්න ටික වෙලාවක් ඕනේ. හරි. ඒකෙන් මොකක්ද තේරුම් ගන්න ඕනේ. තව උදාහරණයක් ගන්න කිව්වා give me some time I'll get back to you. මට පොඩි වෙලාවක් දෙන්න මම එන්නම් ඔයාලා කතා කරන්න. අපි මොනවද එක්ක කතා කරගෙන ඉන්නේ කියන්නේ. එයා ටිකක් බිසි. එයා යනවා එයා කියනවා මට පොඩි වෙලාවක් දෙන්න මම ගිහලා ටක් ගාලා කතා කරලා ගාවට එන්නම් ආවම.
එතකොට give me some time I'll get back to you. මට ටික වේලාවක් දෙන්න මම ඔයාලන්ට අපු වෙන්න. අන්න ඒක some time කියලා කියන්නේ. some time කියලා තමයි අපි ඒක pronounce කරන්නේ. some time. ඒක ටික වේලාවක්. an amount of time. ටික වේලාවක්. හරි. මම හිතනවා දැන් ඒ වචනේ වලට තේරෙන්නේ නැති කියලා. අපි ඊළඟට. හරි. ඊළඟට මොකද always. always. ඒක නම් ඔයගොල්ලෝ දන්න එකක් විතරම භාවිත වෙනවා adverb එකක්. ඒතර උදාහරණ වශයෙන් කිව්වොත් මේ අපි කියනවා she always shouts in the classroom. She always shouts in the classroom. ඇය නිතරම ක්ලාස් එකේ කෑ ගහනවා. always කියන්නේ නිතරම නිරන්තරයෙන්. ඇය නිතරම ක්ලාස් රූම් එකේ කෑ ගහනවා. ඊට පස්සේ උදාහරණයක් දෙන්න I get up. I always get up at 5 in the morning. I always get up at 5 in the morning. මම හැමදාම උදේ 5ට නැගිටිනවා. She always does her homework. ඇය හැමදාම ඇයගේ ගෙදර වැඩ කරනවා. ඇය හැමදාම ඇයගේ ගෙදර වැඩ කරනවා. උතනත් උගලට බලන්න පුළුවන් always කියන එක subject එක සහ verb එක අතර මැද තමයි තියලා තියෙන්නේ. උගලට පුළුවන් ඕක always කියන එක වාක්‍යයේ අන්තිමට තියන්න පුළුවන් ගැටලුවක් වෙන්නේ. නමුත් ඒ කතා කරන තමන්ගේ ඒ අවස්ථාව අනුව තමන්ට emphasize කරන්න ඕන විදිය අනුව පොඩක් වෙනස් වෙනවා. නමුත් සාමාන්‍යයෙන් අපි උතර තියන්නේ subject එකයි verb එකයි මැද තමයි always තියන්නේ. හරි. ඊළඟට always ශබ්ද වෙනවා දෙක එකට. නමුත් තේරුම වෙනස්. always කියලා කියන්නේ හැම ආකාරයකින්ම කියන එක. In every single way. That means all parts, all methods කියන එක තමයි always කියලා කියන්නේ. උදාහරණයක් these two dresses are identical in all ways. These two dresses are identical in all ways. මේ ඇඳුම් දෙක බැලුමට හැම ආකාරයකින්ම එකම විදියයි. එකම පාට, එකම උස, එකම ඩිසයින් එක. මේ ඇඳුම් දෙකම එක හා සමානයි හැම ආකාරයකින්ම. in all ways කියන්නේ හැම විදියකින්ම හැම ආකාරයකින්ම මේ ඇඳුම් දෙකම එකයි. ඒකයි. ඒතකොට මේකේ in all ways කියලා කියන්නේ හැම ආකාරයකින්ම. එහෙනම් හැම විදියකින්ම කියන එක. තව උදාහරණයක් ගමු. We must support him in all ways we can. We must support him in all ways we can. අපට පුළුවන් හැම ආකාරයකින්ම අපි යාට උදව් කරන්න ඕනේ. එතකොට ඒ විදිහට ගන්න පුළුවන්. තව එකක් he has tried to do it in all ways. එයා ඒක හැම විදියකටම කරන්න උත්සාහ කරා. එයා ඒක හැම ආකාරයකින්ම හැම විදියකින්ම කරන්න උත්සාහ කරා. He has tried to do it in all ways. හැම විදියකින්ම හැම ආකාරයකින්ම. That means in every single way. එතකොට all ways කියන්නේ ඔක. බොහොම සාමාන්‍යයි. උදාහරණ ගත්තාම ඔයගලන්ට අනිවාර්යයෙන්ම තේරෙනවා මොකක්ද මේ කියන්නේ කියලා. Right. අද මට කියන්න ඕනේ ඔන්න ඔය ටික. හරිද? දැන් තව කියනවා sometimes, always. හරි. මම පොඩ්ඩක් කඩලා කිව්වේ අර පොඩ්ඩක් පතේ අඳුර ගන්න ඕන හින්දා නැත්නම් මේ ශබ්ද වෙන විදිය අතරම එක වගේ. right. දැන් මම කියන්න ඕනේ ඔයගොල්ලෝ වීඩියෝ එක බලන ගමන් අනිවාර්යයෙන්ම නොදන්න දෙයක් නොදන්න ෆ්‍රේස් එකක් නොදන්න සෙන්ටෙන්ස් එකක් නොදන්න වචනයක් තියෙනවනම් බුක් එක නෝට් ඩවුන් කරගන්න එක ගොඩක්ම වටිනවා. ඒ වගේම එකපාරක් බල එක අල්ලගෙන ගන්න තව පාරක් හරි ගන්න ඒක පොතක සටහන් කරගත්තොත් Tamanට ඉගෙන ගන්න පුළුවන්. Taman අලුත් එක වචනයක් හරි ඉගෙන ගත්තොත් Taman අද ඉන්න තත්ත්වයට වඩා හෙට ඉන්න තත්ත්වෙ ඉස්සරහින් තියෙයි අනිවාර්යයෙන්ම. ඉතින් ඒක නිසා මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ මේ ලෙසන් එකෙන් යම් කිසි දෙයක් ගන්න කියලා. ඒකම කියන්න ඕනේ ඔයගොල්ලෝ මේ ලෙසන් එක කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, ඒ වගේම යාළුවෝ අතරේ ෂෙයා කරන්න. ඒ වගේම මතක තව සබ්ස්ක්‍රයිබ් කරන්න. ළඟට තියෙන බෙල් එකෙන් ක්ලික් කරොත් අපි දාන අලුත් වීඩියෝස් ඔයගොල්ලන්ට ළඟටම ගෙන්න ගන්න පුළුවන්. right. එහෙනම් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් අපු හමු වෙනවා.